සුබ දවසක් ලස්සන වැඩක් ඕනම කෙනෙකුට කරන්න පුළුවන් කරන ඕනම කෙනෙකුට ජෙනුවින් විදිහේ සක්සස් එකක් මේ මෙතඩ් එක ඇතුළේ ගන්න පුළුවන්. ඔයා ඉස්සෙල්ලම එන්න ඕන Google Trend එකට. Google Trend එකට ආව ගමන් මෙන්න මෙතන උඩ තියෙනවා Trend Now කියන section එක. Trend Now කියන section එකට එන්න. section එකට ඇවිල්ලා මෙන්න මෙතන location එක ඔයා use කරන්න ඕන. එහෙම නැත්නම් location එක change කරන්න USA වලට. USA වලට location එක change කරාට පස්සේ USA base මේ time එකේ තියෙන trend එක identify කරගන්න පුළුවන්. මෙන්න මේ trend එක last 24 hours ඒ වගේම තමයි 48 hours ඒ වගේම past 7 days වලට අපිට ෆිල්ටර් කරලා බලන්න පුළුවන්. ඔයා ෆිල්ටර් කරලා බලන්න. ෆිල්ටර් කරලා බලලා ඊට පස්සේ ඔයා එන්න ඕන මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකේ නම තමයි howtoleverage.ai. මේ වෙබ්සයිට් එකට එන්න. මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මේ වෙබ්සයිට් එකේ more කියන option එක ඇතුලේ තියෙනවා. මෙන්න මෙතන sticker prompt generator කියන option එක. sticker prompt generator එකට එන්න. sticker prompt generator එකට ආවට පස්සේ මෙන්න මෙතනට ඇවිල්ලා ඔයා මෙන්න මේකේ ඉස්සෙල්ලම search කරන්න ඕන. එහෙම නැත්නම් type කරන්න ඕන football කියලා type කරලා මෙන්න මෙතනින් generate style කියන option එක ඇතුලේ generate කරාට පස්සේ මෙන්න මේ විදිහට prompt generate කරන්න පුළුවන්. prompt generate කරන්න පුළුවන් මෙන්න මේ වගේ prompt එකක් ඔයා generate කරගන්න ඕන football වලට related වෙන විදිහට. football වලට related වෙන විදිහේ prompt එකක් generate කරගෙන ඊට පස්සේ ඔයා එන්න ඕන මේ website එකට. මේ website එකේ නම තමයි ideogram.ai. මේ website එකට ආවා අතලින් generate කරගත්ත ඒ prompt එක ඔයා එතනින් copy කරගෙන මෙන්න මෙතනට ගෙන ඇවිත් paste කරා. මෙතනට ගෙන ඇවිත් paste කරලා මෙන්න මේ තියෙන setting මේ විදිහටම තියන්න. aspect ratio එක 1/1 තියන්න. ඒ වගේම තමයි color pattern එක auto කියන option එක ඇතුලේ තියන්න. color pattern එක auto කියන option එක ඇතුලේ තියලා මෙන්න මෙතන generate කියන option එක ඇතුලේ generate කරන්න. ඔයාට ඕන තරම් මෙන්න මේ football වලට related වෙන විදිහේ stickers එහෙම නැත්නම් මෙන්න මේ විදිහට images ඔයාට පුළුවන් generate කරගන්න. images ටික generate කරගත්තා. images ටික generate කරගෙන කැමති image එකක් ඔයාට පුළුවන් download කරගන්න. අපි කියමුකෝ මෙන්න මේ වගේ image එකක් download කරගන්න ඕන නම් මෙන්න මේ ඉරිකැල් තුන ඔබලා මෙන්න මෙතන download කියන option එක ඇතුලේ JPG format එකෙන් අපිට පුළුවන් download කරගන්න. ওই image එක මෙතනින් download කරගන්න. download කරගෙන ඊට පස්සේ ඔයා එන්න ඕන canva.com එකට. canva.com එකට ඇවිල්ලා ඔයා canvas එකක් open කරන්න ඕන. canvas එකේ size එක තමයි pixel 5000x5000. pixel 5000x5000 canvas එකක් open කරගන්න. මෙන්න මෙතනින් create new design කියන option එක ඇතුලේ canvas එක open කරගෙන අතනින් download කරගන්න image එක. මෙන්න තියෙන image එක. ඒක මම මෙන්න මේ විදිහට අර text එක අයින් කරලා තියෙනවා. text එක අයින් කරලා තියෙනවා වගේම background එක remove කරලා තියෙනවා. ඒ background එක remove කරලා ඒ image එක ඔයාට ඕන විදිහට Canva එකේ හදා ගන්න ඕන. Canva එක හදාගත්ත ගමන් share කියන option එක තියෙනවා. share කියන option එක ඇතුලේ download කියන option එක තියෙනවා. download කියන option එක ඇතුලේ PNG format එකෙන් ඔයා download කරගන්න ඕන. download කරගද්දී අනිවාර්යෙන් transparent background කියන option එකට tick mark එක දාගන්න. tick mark එක දාලා download කියන option එක ඇතුලේ download කරගන්න. ඒක download කරගෙන ඊට පස්සේ ඔයා එන්න ඕන bonfire.com එකට. මම හිතනවා ඔයා මේ website එක දන්නවා ඇති. මේ website එකට එන්න. මේ website එකේ account එකක් නැත්නම් අනිවාර්යෙන් account එකක් හදාගන්න. account එකක් හදාගත්තට පස්සේ ඔයාගේ dashboard එක මෙන්න මේ විදිහට තියෙනවා. dashboard එකට එන්න. dashboard එකට ඇවිල්ලා මෙන්න මෙතනින් start now කියන button එක තියෙනවා. start now කියන button එක උඩ click කරන්න. start now කියන button එක උඩ click කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ t-shirt එක මේක ඇතුලේ design කරන්න. ඔව් එයා ඉස්සෙල්ලාම design කරන්න ඕන ඔයාගේ t-shirt එක. මෙන්න තියෙනවා මම මෙතනින් design කරගත්ත design එක. ඒ design එක මම ගෙනල්ලා මෙන්න මෙතන upload කියන section එක ඇතුලේ මම මෙන්න මේකට මේ විදිහට upload කරලා තියෙනවා. මේකට මේ විදිහට upload කරලා තියෙනවා. ඔයාගේ t-shirt මෙන්න මේ විදිහට තියෙනවා. t-shirt මෙන්න මේ විදිහට තියෙනවා. ඒ t-shirt ටික වගේ මෙන්න මෙතනින් add product කියන option එක ඇතුලේ ඕනේ නම් ඔයාට product add කරන්න පුළුවන්. ඒ product add කරන්න පුළුවන්. නැත්නම් ඔයාට මෙන්න මේ විදිහට තියෙන විදිහටම තියන්න පුළුවන්. තියෙන විදිහටම තියන්න මෙන්න මේ විදිහට image එක upload කරගන්න. image එක upload කරගෙන next කියන option එක තියෙනවා උඩ. next කියන option එකට යන්න. next කියන option එකට ගියාට පස්සේ මෙන්න මෙතනින් sell this design කියන option එක දෙන්න. ඒක දුන්නාට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ මෙන්න මෙතන පළවෙනි option එක තියෙනවා how would you like your order to be sent out. ඒ කියන්නේ ඔයාලට පේන batch එකක් විදිහට අපිට order එක design කරන්න පුළුවන්. නැත්නම් අපිට පුළුවන් on demand කියන option
ඔප්ෂන් එක. බැච් කියන ඔප්ෂන් එක ඇතුළේ ඩිමාන්ඩ් එහෙම නැත්නම් අපි තෝරගත්තොත් අපිට යුනිට් ගාන අපිට එස්ටිමේට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි on demand කියන ඔප්ෂන් එක ඇතුළේ දුන්නොත් අපිට එන ඩිමාන්ඩ් එහෙම නැත්නම් අපිට එන ඕඩර් එකත් එක්කන් මෙන්න මේක ඇතුළේ අපේ ටී-ෂර්ට් එක අපිට පුළුවන් print කරන්න. print කරන්න පුළුවන් වගේම මෙන්න මෙතනින් තියෙනවා selling price එක. ඒ වගේම තමයි එක යුනිට් එකක් සේල් වුණාට පස්සේ ඔයාට කොච්චර profit එක තියෙනවද කියන දේ ඔයාට මෙන්න මෙතනින් තියෙනවා. ඒ වගේම ඔයාට selling price එක ඕන විදිහට change කරන්න පුළුවන්. ඕන විදිහට change කරන්න පුළුවන්. ඔයාට පේනවා එක ටී-ෂර්ට් එකක් සෝල් වුණාට පස්සේ ඩොලර් 8කට වැඩි profit එකක් තියෙනවා. මම ඔය විදිහට default model එක ඇතුළේම තියෙනවා. ඔය විදිහටම තියලා මෙන්න මෙතන next කියන option එක තියෙනවා. next කියන option එක ඇතුලේ මම next කරනවා. next කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් I would like to make money, right? make money කියන option එක තියෙනවා. make money කියන option එක ඔයා select කරන්න. make money කියන option එක select කරලා මෙන්න මෙතනින් ඔයාගේ describe your campaign මොන category එකද? මම මෙතනදී තෝරගත්තේ මොකද්ද? sport කියන category. sport කියන category මෙතන තියෙනවා. sport කියන category sub category මොකද්ද කියලා තියෙනවා. sub category මොකද්ද? football කියන sub category මම තෝරගන්නවා. ඒ වගේම තමයි shipping option එක standard කියන shipping option එකේම තියන්න. shipping option එක standard කියන option එකේ තියලා මේවා කිසි දෙයක් ආයෙ වෙනස් කරන්න ඕනේ නැහැ. ඒ ටික එහෙම නැත්නම් මේ ටික set කරලා මෙන්න මෙතනින් next කියන option එක තියෙනවා. next කියන option එක ඇතුලේ ඔයා next කරන්න. next කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේකට ඔයා title එකක් add කරන්න ඕන. ඒ වගේම පොඩි description එකක් add කරන්න ඕන. ඔයා මෙන්න මේ දෙක දැන් add කරගන්න. මෙන්න මේ විදිහට මගේ title එකයි description එකයි add කරගත්තා. title එකයි description එකයි add කළා. මෙන්න මෙතන තියෙනවා launch කියන option එක. launch කියන option එක උඩ මම click කරනවා. launch කියන option එක උඩ click කරාට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ මෙතනට tick mark එක දාලා ඔයාට පුළුවන් මෙන්න මෙතනින් confirm and launch කියන option එක දෙන්න. confirm and launch කියන option එක දුන්නාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට මගේ t-shirt එක මේක ඇතුලේ publish වුණා. publish වුණාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන link එක copy කරගන්න. ඔයා මේ link එක copy කරගන්න ඕන. ඕන නම් අලුත් tab එකකින් ඒ link එක open කරලා බලන්න පුළුවන්. මෙන්න තියෙනවා t-shirt එක. right? මෙන්න තියෙනවා t-shirt එක. t-shirt එක මෙතනින් තියෙනවා මේ link එක copy කරගෙන ඊට පස්සේ ඔයා එන්න ඕන මෙන්න මේ වගේ tiny URL වගේ URL shorten එකකට. මේකට අවිල්ල මම අතනින් ගත්ත link එක මේකට paste කරනවා. link එක paste කරලා link එක මම short කරගන්නවා. link එක මම short කරගන්නේ ඇයි? අන්න ඕක තමයි ඔයා දැනගන්න ඕන දේ. ඒ දේ ගැන කතා කරන්න ඉස්සරින් මතක් කරන්න ඕන. master courses වලට මේ මාසෙ දෙන අවසාන discount එක offer වෙලා තියෙනවා. වීඩියෝ එකේ description එකේ තියෙන discount link එකෙන් ගියොත් ඔයාලා ඕනම කෙනෙකුට අද පුළුවන් මේ master courses වලට discount price එකට ඕන කෙනෙක් ඉන්නවා නම් join වෙන්න. ඒක ඒ විදිහට මතක් කරන ගමන් මෙතනින් link එක copy කරගෙන ඊට පස්සේ ඔයා එන්න ඕන x.com එකට. x.com එහෙම නැත්නම් twitter.com. ඔයා x.com එකට එන්න. x.com එකේ account එකක් නැත්නම් අනිවාර්යෙන් account එකක් හදාගන්න. account එකක් හදාගත්තට පස්සේ ඔයා එන්න ඕන මෙන්න මෙතන explore කියන section එකට. explore කියන section එකට ආවට පස්සේ මෙන්න මෙතනට එනවා. මෙතනට ආවට පස්සේ මෙන්න මෙතන පොඩි setting icon එකක් තියෙනවා. ওই setting icon එක උඩ click කරන්න. setting icon එක උඩ click කරාට පස්සේ ඔයාගේ location එක මෙන්න මේකට tick mark එක වැටලා තියෙයි. මෙතන tick mark එක වැටලා තියෙනවා නම් ඒ tick mark එක අයින් කරන්න. tick mark එක අයින් කරලා explore location එක ඔයා USA වලට change කරන්න. ඔයාලට ඕන place එකක් මේක change කරන්න පුළුවන්. ඔයාට ඕන USA නම් මෙන්න මෙතන United States කියලා search කරන්න පුළුවන්. එතකොට මෙන්න USA නවා. මගේ එකේ USA දාලා තියෙන්නේ. ඉස්සෙල්ලාම කරන්න ඕන කොහෙද location එක වෙනස් කරගන්න ඕන. location එක වෙනස් කරලා refresh කරන්න. refresh කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන trending section එකට එන්න. right trending section එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් එක එක trend USA based trend එක. USA based trend එකක් එහෙම නැත්නම් දෙවෙනි place එකේ තියෙන trend එක මොකද්ද? right football trend එකක් තමයි දෙවෙනි place එකේ තියෙන්නේ. දෙවෙනි place එකේ football trend එකක් තිබුණ නිසා තමයි මම මෙන්න මේ විදියට football කියන category ඇතුලේ මගේ design එක කළා මගේ t-shirt එක මෙන්න මේ විදිහට හදාගත්තේ. මෙන්න මේ විදිහට තියෙන trend එකට ගැලපෙන design එකක් ඔයා කරගන්න ඕන. trend එකට ගැලපෙන design එකක් කරගන්න X account එකට එන්න. X account එකට ඇවිල්ලා ඕනේ නම් ඔයාට search කරලා බලන්න පුළුවන්. මොකද්ද search කරලා බලන්නේ? ඔයා මෙන්න මේ football වලට related වෙන විදිය ඕන තරම් terms මෙන්න මේ X account එකේ තියෙනවා. මෙන්න මේ විදිහට අපි කියමුකෝ charges කියලා මෙන්න මේ විදිහට. charges කියන්නේ මොකද්ද? ඔව් football වලට related වෙන ලස්සන trend එකක්. ලස්සන trend එකක් තියෙනවා වගේම ෂුට්ටක් ගිහිල්ලා බලන්න. top ඒ වගේම තමයි latest වගේම ගිහිල්ලා බලන්න. latest වගේම ගිහිල්ලා බලනවා වගේම ඔයාගේ t-shirt එක දැන් ඔයා design කරගෙන ඉවර නම් ඔය t-shirt එක අරගෙන ඔයා X account එකට එන්න ඕන. right X account එකට ඇවිල්ලා trend එකට ගැලපෙන විදිහේ t-shirt එක තමයි අපි design කරගත්තේ. design කරගත්ත t-shirt එක මෙන්න මෙතන post කියන section එක තියෙනවා. post කියන section එකට එනවා. post කියන section එකට ඇවිල්ලා අපි image එක download කරගත්තා. මෙන්න තියෙනවා අපේ t-shirt එකේ image එක. t-shirt එකේ image එක තියෙනවා වගේම අපිට පුළුවන් caption එකක් දෙන්න. අපි කියමුකෝ මෙන්න
මේ වගේ කැප්ෂන් එකක් දෙනවා. මේ වගේ කැප්ෂන් එකක් දීලා රයිට් මෙන්න මෙතනින් ඔයාට ඕඩර් කරන්න පුළුවන්. කෝ අපේ ලින්ක් එක මෙන්න තියෙනවා ලින්ක් එක. මම මෙතනින් ලින්ක් එක කොපි කරගන්නවා. මෙන්න මේ ලින්ක් එක කොපි කරගෙන ඔයාට පුළුවන් මෙන්න මෙතනින් අපි කියමුකෝ මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මේකේ ලින්ක් එක මෙන්න මෙතනට ඇඩ් කරන්න. ලින්ක් එක මෙතනට ඇඩ් කරන්න පුළුවන්. ඔයාට ඕන හෑෂ්ටැග් ටික ඔයාට දාගන්න පුළුවන්. හෑෂ්ටැග් ටික දාලා ඔයාට කරන්න තියෙන්නේ මොකද්ද? මෙන්න මෙතනින් පෝස්ට් කියන සෙක්ෂන් එක ඇතුලේ ඔයාට පුළුවන් ඔයාගේ ටී-ෂර්ට් එක මේක ඇතුලේ පෝස්ට් කරන්න. රයිට්. පළවෙනි ඔප්ෂන් එක. ඔව් Twitter කියන මෙන්න මේ මාකට් ප්ලේස් එකට. එහෙම නැත්නම් X එකට එන්න රීසන් එක. X එකට එන්න රීසන් එක තමයි බිලියන 4ක් X account එක යූස් කරනවා. බිලියන 4ක් X account එක යූස් කරනවා වගේම X account එකේ majority ඉන්නේ කොහෙද? majority ඉන්නේ USA base. USA base ලස්සන place එකක්. ලස්සන place එකේ මෙන්න මේ trending කියන section එකේ තියෙන මෙන්න මේ trend වලට related වෙන t-shirt ඔයා design කරන්න. මෙන්න මේ වගේ Bonfire වගේ print on demand website එක. ඒ design කරන t-shirt ඒ trending time එකේ ඔයාගේ එන්න ඔයාගේ X account එකට. ඔයාට පුළුවන් වෙවි ඕන තරම් sale generate කරන්න. මෙන්න මේ X කියන social media එක through. පළවෙනි option එක. පළවෙනි option එක තමයි ඔයා ගිහිල්ලා මෙන්න මේ Google trending එක through හෝ එහෙම නැත්නම් X වල තියෙන trending section එක explore කරන්න. එතකොට ඔයාට හම්බ වෙවි USA based trend එක. USA based trend එකට related වෙන විදිහේ t-shirt එකක් ඔයා design කරන්න ඕන. ඒ t-shirt එක ගෙනල්ලා මෙන්න මේ X කියන social media network එක ඇතුලේ මම ප්‍රමෝට් කළ විදිහට ඔයා ප්‍රමෝට් කරන්න ඕන. එහෙම ප්‍රමෝට් කරාට පස්සේ ඔයාට පුළුවන් බේවි ඔයාගේ t-shirt එකට ලොකු sale එකක් මෙන්න මේ X account එක through ගන්න. අද ඔයා කරන්න ඕන පළවෙනි වැඩේ තමයි මෙන්න මේ print on demand business එක X account එක through promote කරලා sale generate කරන්න පටන් ගන්න ඕන. ඒ පළවෙනි option එක. ඒ පළවෙනි option එක වගේම X account එක ගැන කතා කරන නිසා මම එනවා මෙතනට. ඇයි? ඔව් මම මෙතනදී කිව්වේ print on demand business එක. right print on demand business එක මේ වෙලාවේදී promote කරන්න X account එක ඇතුලේ. X account එක ඇතුලේ print on demand business එක කරනවා වගේම මේ වැඩ genuine විදියට මේ X account එක through කරන්න පුළුවන්. ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන. online business එකක් කරලා success වෙන්න ආව කෙනෙක් නම් මගේ පළවෙනි recommendation එක අනිවාර්යෙන් ඔයාගේ YouTube channel එකක් කරන්න. ඔයාට ඕන තරම් සල්ලි හොයන්න පුළුවන් වේවි. දෙවෙනි recommendation එක තමන්ගේ කියලා blog එකක් කරන්න. ඒ වගේම තුන්වෙනි recommendation එක අනිවාර්යෙන් selling process එකට යන්න. selling වල concepts ලොකු ප්‍රමාණයක් available. එක concept එකක් drop shipping, ඒ වගේම concept එකක් KDP, ඒ වගේම concept එකක් තමයි Alibaba import process එක කියන්නේ. selling වලින් පස්සේ අනිවාර්යෙන් social media stable කරන්න. X කියන්නේ social media network එකක්. social media network තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම freelancing පටන් ගන්න ඕන. freelancing කියන්නේ 5 upwork විතරක් නෙමෙයි වෙනම business model එකක්. freelancing පටන් ගන්නවා වගේම මේ step එකේදී 5 upwork වලත් අනිවාර්යෙන් වැඩ කරන්න ඕන. ඒ වගේම මේ step එක වෙද්දී skill නැත්තම් skill අනිවාර්යෙන් develop කරගන්න ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill අනිවාර්යෙන් දාගන්න. මේ skill වලට unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි skill develop කරගන්නවා වගේම cryptocurrency වල part එකක් NFT through ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් ඔය සල්ලි හොයන්න. සරලවම කිව්වොතින් මේ දේවල් ඔයා දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට ඇවිල්ලා අද join වෙලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් learn කරලා මේ field එකට එන්න පුළුවන්. මොකද කියනවා නම් මේ master course එකට join වෙද්දී ඔයාට හම්බෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම ඔයාට හම්බෙනවා 100% ගැරන්ටිය. 100%ක් මම ගැරන්ට් කරනවා මේ මාස්ටර් කෝස් එකක් ලර්න් කරලා මේ ෆීල්ඩ් එකට ආවොතින් අනිවාර්යෙන් මම ඔයා සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් 100% ගැරන්ටි එකක් තියෙනවා නම් මම හිතනවා මේක තමයි ජෙනුවින්ම ප්ලේස් එක. ඔයාගේ කියලා බිස්නස් එකක් ඔයාටම ස්ටාර්ට් කරගන්න තියෙන. ඒ වගේම තමයි පර්සනල් ට්‍රේනින් ඕන කට්ටියන්ට පර්සනල් ට්‍රේනින් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ලස්සන ක්ලබ් එකක් හදලා තියෙනවා. මේ ක්ලබ් එකේ ලොකු දෙයක් වෙනවා. ගිහිල්ලා බලන්න. මේ හැම ලින්ක් එකම මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාට ඕන තැනින් පුළුවන් start කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් X account එක ඇතුලේ print on demand business එක කරන්න පුළුවන් අපිට. print on demand business එක කරන්න පුළුවන් වගේම X account එක ඇතුලේ අපිට මේ business එකත් කරන්න පුළුවන්. right මේ business එක වගේම දවස් 100 ගමනේ 10 වෙනි දවස අද 10 වෙනි දවස වගේම X account එක ඇතුලේ කරන්න පුළුවන් අනික් business එක මොකක්ද කියන දේ මේ වෙද්දින් කතා කරලා තියෙනවා ක්ලබ් එකේ.
ක්ලබ් එකට යන්න. ඔව් ක්ලබ් එකේ opportunity එක කතා කරලා තියෙනවා. අද මගේ main focus එක තමයි X account එකේ trend එක අල්ලගෙන ඒ trend එකට ගැලපෙන print on demand business එක X account එකට ගෙනාවොතින් ලොකු income එකක් ගේමක් නැතුවම X account එක ඇතුලේ generate කරන්න පුළුවන්. or reason එක X account එකට එන visitors ලා ප්‍රමාණය වගේම X account එකේ audience එකේ තියෙන quality. මං හිතන්නේ මං කීව දේ තේරුණා නම් මම හිතනවා Bonfire එකත් එක්කම වැඩ ටික start කරයි. Bonfire එකත් එක්කම වැඩ ටික start කරොත් ඔයාගේ payment එක කිසිම ප්‍රශ්නයක් නැහැ. Payoneer through ආට pay out කරගන්න පුළුවන්. ඒ opportunity එක ගන්න. ඒ opportunity එතනින් ගන්න වගේම මෙන්න මේ opportunities දෙක මේ වෙද්දින් club එකේ කතා කරලා තියෙනවා. ඒ opportunities දෙක club එකකින් ගිහිල්ලා ගන්න. ප්‍රශ්න තියෙනවා නම් ඕනෑම කෙනෙකුට පුළුවන් direct message එකක් comment එකක් දාලා මගෙන් අහන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්කන් set වෙලා ඉන්න. ලස්සන ගමනක් තියෙයි online business කියන concept එක ඇතුලේ. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. ආයෙ නැවත අපි club එකේදී හම්බ වෙමු.